හායි ගයිස්, කොහොමද? දෙසැම්බර් 3 වෙනිදා දවල් 12ට විතර ඇති දැන් වෙලාව. අපි මේ ඉන්නේ කිරිබත්ගොඩ පැත්තේ ඉඳන් සියඹලාපේ ජංක්ෂන් එකේ තත්ත්වය තමයි දැන් ඔයගොල්ලන්ට කියන්නේ. සියඹලාපේ ජංක්ෂන් එක ඕනෑම වාහනයක් යන්න පුළුවන් විදිහට සම්පූර්ණයෙන්ම ක්ලියර් වෙලා තියෙන්නේ. වතුර සම්පූර්ණයෙන්ම බැහැලා ගිහිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට දෙල්ගොඩ පැත්තට යන්න පුළුවන් කිසිම බාධාවක් නැතුව ඕනෑම වාහනයකින්. ඒ වගේම ඔයාලට බියගම සෝන් එක, දෙකටන, මල්වාන, ඔය පැති වලට යන්න පුළුවන් කිසිම බාධාවක් නැතිව. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් කඩුවෙල පැත්තට යන්නත්. කඩුවෙල පැත්තටත් සම්පූර්ණයෙන්ම වතුර බැහැලා ගිහිල්ලා තියෙන්නේ. සාමාන්‍ය පරිදි වාහන ගමනාගමනය දැනට සිද්ධ වෙනවා. සාමාන්‍ය පරිදි කඩසාප්පු ෂොප්ස් එහෙම ඇරලා තියෙනවා, බසුත් වැඩ කරනවා. ඒ වගේම සොලිඩ් අපේ වැඩ පටන් අරන් තියෙන්නේ අද. සම්පූර්ණයෙන්ම අපේ ඩෙලිවරීස්, ඉන්ස්ටොලේෂන්ස්, AC සම්බන්ධ අනිකුත් සියලුම සේවාවන් සුපුරුදු පරිදි සාමාන්‍ය පරිදි අපේ සිද්ධ වෙනවා. මොනවා හරි ගැටලුවක් තිබ්බොත් ඔයගොල්ලන්ට පුළුවන් 0750 250 450 අපේ ෂෝරූම් මැනේජර් ඉෂාන්ට කෝල් එකක් දීලා තොරතුරු තහවුරු කර ගැනීමකින් අනතුරුව පැමිණෙන්න. හයිවේ එක භාවිතා කරලත් මෙතෙන්ට ඒමේ හැකියාව තියෙනවා. ගිහින් එන්න. Stay safe guys.